සුබ දවසක් වේවා ඔයගොල්ලෝ හැමෝටම. අපි ගොඩක් වෙලාවට බැලුවොත් එහෙම තෙල් දාපු කෑම ಜಾති කන්න අපි ගොඩක් දෙනෙක් කැමති. හැබැයි එක පොඩි ප්‍රශ්නයක් තියෙනවා නේද? තෙල් දාපු කෑම කෑවහම කොලෙස්ටරෝල් හැදෙනවා. අන්න ඒ වගේ ලෙඩ සෙට් එකක් තියෙනවා නේද හැදෙන. අන්න එහෙම හැදෙන ලෙඩ හැදෙන්නේ නැති වෙන්න කොහොමද අපි ආස තෙල් දාපු කෑම කන්නේ කියලා අපි අද මේ වීඩියෝ එකෙන් බලමු. එතකොට මේ තෙල් දාපු කෑම කියන්නේ ෆ්‍රයි කරපු ෆුඩ්ස් නේ. ඒ කියන්නේ බැද්දපු ආහාර. බැද්දපු ආහාර කොහොමද සෞඛ්‍යාරක්ෂිතව නිෂ්පාදනය කරගන්නේ සහ කොහොමද මේ process එක සිද්ධ වෙන්නේ කියලා අපි අද බලමු. අපි ආහාර බැදගන්නේ එහෙම නැත්නම් ෆ්‍රයි කරන්නේ ඒ ආහාරයේ තියෙන රසය එහෙම නැත්නම් eating quality එක වැඩි කරගන්න. ඒ වගේම ඊට අමතරව අපිට පුළුවන් මේ ආහාරය බැද්දාම ඒකේ තියෙන moisture content එක ඉවත් කරගන්න සහ ඒකේ තියෙන microorganisms ලා කියන්නේ ආහාරයේ නරක වීමට බලපාන microorganisms ලා ඉවත් කරන්න. ඒ වගේම ඒකේ තියෙන අහිතකර එන්සයිම් ටික ඒ කියන්නේ ආහාර නරක වීමට බලපාන එන්සයිම් ටික ඩිඇක්ටිවේට් කරන්න. එහෙම නැත්නම් ඉන්ඇක්ටිවේට් කරගන්න පුළුවන් වෙනවා. මෙන්න මේ කියන moisture content එක ඉවත් කිරීම, ඊට පස්සේ microorganisms ලා ඉවත් කිරීම සහ enzyme activities inactivate කිරීම තුලින් අපිට පුළුවන් ආහාරය preserve කරගන්න. ඒ කියන්නේ ආහාරය කල් තබා ගැනීමේ හැකියාව වැඩි දියුණු කරගන්න පුළුවන්. එතකොට මේ frying process එකකින් අන්න ඒ කියන විදිහට අපිට පුළුවන් ආහාරයේ stability එක, preservation ability එක වැඩි කරගන්න පුළුවන්. ඊට පස්සේ අපි බලමු මේ frying කියන process එකේ තියෙන principles මොනවද කියලා. frying process එකේ ප්‍රධාන principle එක විදිහට අපිට සලකන්න පුළුවන් heat transformation එක. ඒ කියන්නේ අපි කොහොමද මේ ආහාරයට මේ දෙන raw material එකට heat එක transfer කරන්නේ. ඒ කියන්නේ fry කරනකොට අනිවාර්යෙන් heat එක ලබා දෙනවනේ අපි. එතකොට fry කරනකොට heat එක ලබා දෙන ආකාර තුනක් තියෙනවා: conduction, convection and radiation. conduction කියන්නේ pan එක හරහා අපි කොහොමද ආහාරයට උෂ්ණත්වය ලබා දෙන්නේ කියන එක. ඊට පස්සේ convection කියන්නේ අපි මේ pan එකට දාන oil තියෙනවනේ, ඒ කියන්නේ තෙල් තියෙනවනේ. ඒ තෙල් එක හරහා කොහොමද ආහාරයට උෂ්ණත්වය ලබා දෙන්නේ. ඊට පස්සේ රේඩියේෂන් කියන්නේ මේ තෙල් එකේ සහ pan එකේ සහ raw material එක අතර තියෙන gap එක තියෙනවනේ. ඒ gap එක හරහා අපිට උෂ්ණත්වය transfer කරන්න පුළුවන්. අන්න ඒ gap එක හරහා උෂ්ණත්වය යවනවා කියන එකෙන් තමයි කියන්නේ අපි රේඩියේෂන් තුලින් උෂ්ණත්වය ලබා දෙනවා කියලා. ඊට පස්සේ දෙවෙනි ප්‍රින්සිපල් එක විදිහට අපි කතා කරන්නේ crust formation. අපි බේකින් වලදීත් ඔය crust formation එක ගැන ගොඩක් කතා කරා. crust formation කියන්නේ ආහාරයේ මතුපිට පෘෂ්ඨයේ කොහොමද ටෙක්ස්චර් එක කොහොමද ස්වභාවය කියන එක තීරණය කරනවා මේ frying process එකේදී. ඒ කියන්නේ අපිට ඕනේ කොහොමද ඇතුළත් හොඳට fry වෙලා ඇතුළත් හොඳට crispy ගතියට තියෙන්නද, එහෙම නැත්නම් එළියේ විතරක් fry වෙලා ඇතුලේ soft විදියට තියෙන්නද කියන එක අපි කලින් තීරණය කරන්න ඕනේ මේ frying process එකට දානකොට. ඊට පස්සේ අපි සලකලා බලන ඊළඟ principle එක තමයි oil හරි fat හරි තියෙන absorption level එක. දැන් ඔයගොල්ලෝ දන්නවා එක එක જાතිය oils જાති අපි පාවිච්චි කරනවානේ. coconut oil කියන්නේ පොල් තෙල් පාවිච්චි කරනවා, olive oil පාවිච්චි කරනවා, ඔන්න ඔය විදිහට sunflower oil, vegetable oil එහෙම කියලා විවිධ જાතිය oils જાති තියෙනවානේ අපි fry කරන process එකට ගන්න. අන්න එතකොට එක එක oils જાති වලින් තියෙන එක එක රසයන්. ඒ කියන්නේ අපිට එක එක ආහාර වලට අපිට අවශ්‍ය තෙල් වර්ගය මාරු කරලා ආහාරයේ රසය වෙනස් කරගන්න පුළුවන්. එහෙම රසය වෙනස් වෙන්නේ ඇයි කියලා බැලුවොත් එහෙම අපි මේ fry කරන්න ආහාරයට ඒ කියන්නේ raw material එක තෙල් තාච්චියට දැම්මහම ඒ තෙල් වලින් යම්කිසි වූ ප්‍රමාණයක් ආහාරයට absorb වෙනවා. ආහාරයට උරා ගන්නවා. එතකොට ඒ තෙල් එකේ જાතිය මත ආහාරයට absorb වෙන oil එක වෙනස් වෙනවනේ. ඒ වෙනස් වෙනකොට ඒ absorb වෙච්ච ඒ කියන්නේ ඒ උරාගත්ත තෙල් ටිකෙන් තියෙන රසය ඒ ආහාරයට එකතු වෙනවා. එතකොට මේ අපි යොදා ගන්න තෙල් එක තෙල් જાතිය අනිවාර්යෙන් බලපාන ආහාරයේ රසය කොහොමද වෙනස් වෙන්නේ කියන එකට. ඊට පස්සේ මේ frying process එකේ තියෙන තියරිය එහෙම නැත්නම් මේකේ තියෙන මේක වෙන්නේ කොහොමද කියලා බැලුවොත් එහෙම අපි fry කරන්න ගන්නේ hot oils නේ. කියන්නේ තෙල් තාච්චියකට තෙල් දාලා ඒක රත් කරලා ඊට පස්සේ තමයි අපි දාන raw material එක දාන්නේ. එතකොට හිතන්නකෝ උළුඳු වඩ එකක් හදනවා කියලා. එහෙම හදනකොට ඔන්න දැන් ලිපේ තෙල් තාච්චිය තියලා oils ටික ඒ කියන්නේ තෙල් ටික රත් වෙන තියෙනවා. ඊට පස්සේ තෙල් එක රත් වුණාට පස්සේ අපි මේ හදාගත්ත ඩෝ එක උළුඳු වඩේ ඩෝ එක අරගෙන දානවනේ මේ තෙල් තාච්චියට. ඒ තෙල් තාච්චියට දානවත් එකම oil එකේ oil දැන් තෙල් එක රත් වෙලානේ තියෙන්නේ.
තෙල් එකේ තියෙන උෂ්ණත්වය ටක් ගාලා අර මේ අපි දාපු ඩෝ එකට උරා ගන්නවා. ඒ උරා ගැනීම තුලින් ඒ අපි දාපු ඩෝ එකේ තියෙන මොයිස්චර් කන්ටෙන්ට් එක වාෂ්ප වෙලා වෝටර් වේපර්, ඒ කියන්නේ ජල වාෂ්ප විදිහට පිට වෙලා යනවා. එතකොට ක්‍රස්ට් ෆෝමේෂන් එකක්. ඒ කියන්නේ අර උළුඳු වඩේක එළියේ තියෙන ක්‍රිස්පි ගතිය තියෙන්නේ. අන්න ඒ ක්‍රිස්පි ගතිය නිර්මාණය වෙනවා. ඔන්න ඕක තමයි මේ ෆ්‍රයින් ප්‍රොසෙස් එකේ තියෙන තියරි එක. ඊට පස්සේ අපි බැලුවොත් එහෙම ඒ කිව්ව ක්‍රියාවලිය. ඒ කියන්නේ තියරි එකේ කිව්ව හීට් ට්‍රාන්ස්ෆර් ක්‍රියාවලියට බලපාන්නේ මොනවද කියලා. ඒ උෂ්ණත්ව ගලා යාමට අනිවාර්යෙන් බලපානවා තෙල් එකේ උෂ්ණත්වය. ඒ කියන්නේ කොච්චරක් දුරට රත් වෙලා තියෙනවද, කොච්චරක් දුරට නිමිලා තියෙනවද කියන එක බලපානවා. ඒ අපි ඩෝ එක දැම්මහම හීට් එක ට්‍රාන්ස්ෆර්, ඒ කියන්නේ උෂ්ණත්වය ගලා යාම තීරණය වෙන්න. ඒ කියන්නේ හිතුවොත් එහෙම අපි බාගෙට රත් වෙච්ච තෙල් එකක් දැම්මොත් එහෙම තෙල් එකකට දැම්මොත් එහෙම ඩෝ එක ඒක හරියට ක්‍රිස්පි ගතියට එන්නේ නැහැනේ, අපිට අවශ්‍ය විදියට ටෙක්ස්චර් එක හැදෙන්නේ නැහැ. අන්න ඒක තමයි කියන්නේ මේ ඔයිල් එකේ මේ තෙල් එකේ තියෙන උෂ්ණත්ව ප්‍රමාණය අනිවාර්යෙන් බලපානවා මේ උෂ්ණත්ව ගලා යාමේ සංසිද්ධියට. ඊට පස්සේ ඊළඟ කාරණාව තමයි සර්ෆස් කෝඑෆිෂන්ට්. ඒ කියන්නේ කොහොමද මේ ඩෝ එක දානකොට ඒකේ තියෙන සර්ෆස් ඒරියා එක මතු පිට වර්ගඵලය කොහොමද කියලා බලපානවා. හීට් ට්‍රාන්ස්ෆර් එක කොච්චර වෙලාවක් යනවද, ඒ කියන්නේ උෂ්ණත්ව ගලා යාම කොච්චරක් වෙලාවක් යටතේදී සිද්ධ වෙනවද කියන එකට. ඊට පස්සේ අපි බලමු මේ ෆ්‍රයින් ප්‍රොසෙස් එක සිද්ධ වෙන්න, කම්ප්ලීට් වෙන්න, ඒ කියන්නේ අවසාන වෙන්න කොච්චර වෙලාවක් යනවද කියන එකට බලපාන සාධක මොනවද කියලා. ඒ කියන්නේ දැන් අපි දැම්මොත් එහෙම උළුඳු වඩේ ඩෝ එක ඒක බැදිලා ඉවර වෙන්න කොච්චර වෙලාවක් යනවද කියන එකට බලපාන සාධක මොනවද කියලා දැන් බලමු. පළවෙනි සාධකය තමයි type of food. ඒ කියන්නේ අපි දාන ආහාරය, ඒ කියන්නේ ආහාරය හරි raw material එක හරි ඒකේ වර්ගය මත බලපානවා කොච්චරක් වෙලාවක් යනවද කියන එක. ඊළඟ වැදගත්ම කාරණාව තමයි oil එකේ temperature එක. ඒ කියන්නේ තෙල් ජාතියේ උෂ්ණත්වය බලපානවා. ඊට පස්සේ ඊළඟ කාරණාව තමයි method of frying. ඒ කියන්නේ අපිට පුළුවන් එක එක විදිහට fry කරන්න. ඔයාලා දන්නවා deep frying තියෙනවා, ඊට පස්සේ shallow frying තියෙනවා. අන්න ඒ වගේ. ඒ කියන්නේ deep frying කියන්නේ ගැඹුරු තෙලේ බැදීම, shallow frying කියන්නේ නොගැඹුරු තෙලේ බැදීම. අන්න ඒ කියන සාධක දෙක, ඒ කියන methods දෙක බලපානවා කොච්චර වෙලාවක් යනවද කියන එකට. ඊළඟ කාරණාව තමයි thickness of food. දැන් අපි බැලුවොත් එහෙම පොටැටෝ චිප්ස් හදන්න යනවා. අපි ඒ ටික පොටැටෝස් ටික කපලා, ඒ කියන්නේ අල ටික කපලා අපි තෙල් එකට දානවා. එහෙම දානකොට ඔයගලන්ට තේරෙනවනේ දැන් අල ටික හීනියට කැපුවාම ඉක්මනට ෆ්‍රයි වෙනවා. ටිකක් ඝනකමට කැපුවාම ටිකක් වෙලා යනවා ෆ්‍රයි වෙන්න. අන්න ඒක ඒ කියන්නේ ආහාරයේ thickness එක බලපානවා මේ frying process එක complete වෙන්න ගත වෙන කාලයට. ඊට පස්සේ ඊළඟ කාරණාව තමයි අපි බලාපොරොත්තු වෙන ආහාරයේ texture එක. ඒ කියන්නේ අපි හොඳටම crispy ගතියට තියෙන ආහාර කන්නද කැමති, එහෙම නැත්නම් වටේ විතරක් crispy ඇතුළේ soft තියෙන ඒවාද කැමති. අන්න ඒ කියන අපි ආහාරයෙන් බලාපොරොත්තු වෙන texture එක ලබා ගන්න ගත වෙන කාලය බලපානවා. ඊට පස්සේ අපි බැලුවොත් එහෙම temperature එක සහ frying process එක අතර තියෙන සම්බන්ධය. දැන් අපි වැඩි උෂ්ණත්වයක් දුන්නොත් එහෙම තෙල් එක ඉක්මනින් රත් වෙනවා. ඉක්මනින් රත් වෙනවා කියන්නේ ඒකට වැඩි උෂ්ණත්වයක් දුන්නාම ඒකේ තියෙන විස්කොසිටි එක, ඒ කියන්නේ දුෂ්‍රාවීතාවය ඉක්මනින් වෙනස් වෙනවා. දැන් ඔයගලන් දන්නවා ඇති තෙල් එකක් ඉතාම වැඩි උෂ්ණත්වය වලට දිගින් දිගටම රත් කරොත් ඒකේ තියෙන අර තෙල් එකේ තියෙන උකු බව ටික ටික අඩු වෙනවානේ. අන්න ඒ වගේ තමයි. දැන් සාමාන්‍යයෙන් අපි ෆ්‍රයි කරන උෂ්ණත්වය කියන්නේ 180 200 වගේ සෙල්සියස් අංශක උෂ්ණත්වයක් ලබා දෙනවනේ. අන්න එහෙම උෂ්ණත්වය දිගින් දිගටම ලබා දෙනකොට හරිම ඉක්මනින් තෙල් එකේ තියෙන දුෂ්‍රාවීතාවය අඩු වෙන්න බලපානවා. එතකොට තෙල් එක අපිට වැඩි කාලයක් පාවිච්චි කරන්න බැරි වෙනවා. ඒ කියන්නේ අපි ලබා දෙන උෂ්ණත්වය අනිවාර්යෙන් අපි කන්ට්‍රෝල් කරන්න ඕනේ තෙල් එකේ ගුණාත්මකතාවය පවත්වා ගන්න නම්. ඒ වගේම තමයි මෙන්න මේ වගේ වැඩි උෂ්ණත්වයක් වැඩි කාලයක් දුන්නාම මේකේ හැදෙනවා blue has කියලා. ඒ කියන්නේ මේකේ පෙන ඇති වෙන්න පුළුවන්. blue has කියන්නේ පෙන ඇතිවීමේ සම්භාවිතාවය. අපි වැඩි උෂ්ණත්වයක් වැඩි කාලයක් දිගටම දුන්නොත් එහෙම මේකේ තෙල් එකේ පෙන ඇති වෙන්න බලපානවා. එතකොට අපිට ඉක්මනින් තෙල් එක මාරු කරන්න සිද්ධ වෙනවා. ඒ කියන්නේ අපිට ඉකොනොමිකලි ඒක ඇෆෙක්ට් වෙනවා. ඒ කියන්නේ ආර්ථිකමය වශයෙන් හානියක් නේ තෙල් එක ඉක්මනට වෙනස් කරන්න උනහම තෙල් එකට වැය වෙන මුදල් ප්‍රමාණය වැඩි වෙනවා. ඒක නිසා අපි හැමතිස්සෙම බලන්න ඕනේ අඩු පිරිවැයකින් කොහොමද මේක කරගන්නේ. කොහොමද මේක තෙල් එකේ ගුණාත්මකතාවයත් පවත්වා ගන්න කියන එක
අපි සලකලා බලන්න ඕනේ. දැන් එතකොට ඔයගලන්ට තේරෙනවා ඔයගොල්ලෝ කියවනේ කොලෙස්ටරෝල් හැදෙනවා එහෙම එක දේවල් හැදෙනවා කියලා. එතකොට අන්නේ තියෙන හෙල්ත් හැසාඩ් ටික ඒ කියන්නේ ඒ සෞඛ්‍ය ගැටලු ටික මගහරවා ගන්න නම් අපි අනිවාර්යෙන් තෙල් එකේ තියෙන ගුණාත්මකතාවය පවත්වාගෙන යන්න ඕනේ. එතකොට ඒ තෙල් එකේ තියෙන ගුණාත්මකතාවය පවත්වා ගන්න නම් අපි එක දිගට වැඩි උෂ්ණත්වයක් ලබා දීම සිද්ධ කරන්න හොඳ නැහැ. ඒ වගේම අපි අවධානයෙන් ඉන්න ඕනේ තෙල් එකේ තියෙන වර්ණ වෙනස් වීමට. ඒ වගේම උඩින් ඔය පෙන જાතියෙන් හැදෙනවා. අපි කලින් කිව්වා බ්ලූ හැස් කියලා. අන්න ඒව හැදෙනවා නම් අපි අනිවාර්යෙන් තෙල් එක ඉවත් කරන්න ඕනේ. ඊට පස්සේ අපි කතා කරමු මේ ෆ්‍රයින් එකේ තියෙන මෙතඩ්ස් දෙක. shallow frying සහ deep frying. shallow frying එක බැලුවොත් එහෙම ඒකට අපි භාවිතා කරන තෙල් ප්‍රමාණය ඊටම අවමයි. හැබැයි මේකට ගන්න පුළුවන් ෆ්ලැට් සර්ෆස් තියෙන ආහාර ಜಾති එහෙම නැත්නම් raw materials විතරයි. මොකද shallow frying එකක් නේ. එතකොට තෙල් ප්‍රමාණය අවම වශයෙන් තමයි අපි භාවිතා කරන්නේ. ඊට පස්සේ අපි බැලුවොත් එහෙම deep frying එක ඒකට ගැඹුරු තෙලේ බැදීම කියලා කියන්නේ. එතකොට අපි යොදා ගන්න තෙල් ප්‍රමාණය වැඩි. ආහාරවල ඒ කියන්නේ ෆ්ලැට් සර්ෆස් තියෙන ඒ කියන්නේ පැතලි පෘෂ්ඨ තියෙන ඒවා විතරක් නෙමෙයි ඕනෑම හැඩයක් තියෙන ආහාර. ඕනෑම හැඩයක් තියෙන raw materials මේ ඩීප් ෆ්‍රයින් කියන ප්‍රොසෙස් එකට භාවිතා කරන්න පුළුවන්. හැබැයි මේකට වැය වෙන තෙල් ප්‍රමාණය ඊටාම වැඩි. ඊට පස්සේ අපි ආයෙත් කතා කරමු මේ තෙල් එකට අපි ලබා දෙන උෂ්ණත්වය කොහොමද බලපාන්නේ කියන එක. එතකොට අපි තෙල් එකකට වැඩි උෂ්ණත්වයක් ලබා දුන්නොත් එහෙම ඒකට දාන raw material එකේ moisture content එක වැඩි නම් ඊට පස්සේ ඒකේ අන්තර්ගත වෙලා තියෙන ඔක්සිජන් ප්‍රමාණය වැඩි නම් අපිට මේ ආහාරය තුලින් තෙල් එක deteriorate වෙන. ඒ කියන්නේ තෙල් එක විනාශ වීමේ හැකියාව ඉතාම වැඩි. ඒ කියන්නේ මේ තෙල් එකේ තියෙන ද්‍රව්‍ය ටික ඔක්සිඩේට් වෙලා volatile carbonyl acid ඊට පස්සේ hydroxy acid, hetoxy acid ඊට පස්සේ epoxy acid කියන ಜಾති ටික හැදෙන්න ඉඩකඩ තියෙනවා මේ ආහාරය. කියන්නේ තෙල් එකට වැඩි උෂ්ණත්වයක් ලබා දීලා තියෙන වෙලාවක raw material එකක් දුන්නොත් එහෙම moisture content එක වැඩි සහ ඔක්සිජන් ප්‍රමාණය වැඩි ආහාරයක් ලබා දුන්නොත් මෙන්න මේ කිව්ව ಜಾති ටික හැදෙන්න ඉඩකඩ තියෙනවා. මෙන්න මේ කිව්ව ಜಾති ටික හැදුනහම මොකද වෙන්නේ කියලා බැලුවොත් එහෙම unpleasant flavors එන්න පුළුවන්. ඒ කියන්නේ අපි හදන ආහාරයෙන් අපි බලාපොරොත්තු වෙන රසය එන්නේ නැතුව අපි කැමති නැති රසයක් එන්න පුළුවන්. ඒ වගේම තමයි මේ කියන ಜಾති ටික හැදුනහම තෙල් එක පාට වෙනස් වෙන. ඒ කියන්නේ ඩාර්ක් කලර් එකක් කළු පාට වගේ වර්ණයකට එන්න හැකියාවක් තියෙනවා මෙන්න මේ කිව්ව දේවල් හැදුනහම. ඒ කියන්නේ අපි අනිවාර්යෙන් මතක තියාගන්න ඕනේ තෙල් එකක් වැඩි කාලයක් පාවිච්චි කරන්න නම් අඩු උෂ්ණත්වයක් ලබා දෙන්න ඕනේ. ඒ වගේම අපි දාන raw material එකේ තෙතමන ප්‍රමාණය අවම මට්ටමක පවත්වා ගන්නත් ඕනේ. ඊට පස්සේ අපි මේ හදන ආහාරවල ෆ්ලේවර් එක ඒ වගේම කලර් එක වගේ දේවල් වෙනස් නොවි පවත්වා ගන්න නම් අපි මොනවද බලන්න ඕනේ සාධක කියලා බැලුවොත් එහෙම පළවෙනි කාරණාව තමයි අපි යොදා ගන්න raw material එකේ type එක. ඊට අමතරව අපි යොදා ගන්න oil එකේ type එක. ඒ කියන්නේ olive oil ද coconut oil ද එහෙම කියලා අපි යොදා ගන්න තෙල් జాතියේ වර්ගයත් අපි මේකට බලපානවා. ඊට පස්සේ thermal history of the oil. ඒ කියන්නේ කී පාරක් මේක රත් කරලා තියෙන එකක්ද? කොච්චරක් උෂ්ණත්වය දීලා රත් කරපු එකක්ද කියන එක මත කෑම එකේ ෆ්ලේවර් එක ඊට පස්සේ කලර් එක ඔඩර් එක කියන්නේ ස්මෙල් එක වෙනස් වෙනවා. ඊළඟ කාරණාව තමයි ඉන්ටර්ෆේෂියල් චේන්ජ් එක. ඒ කියන්නේ අපි කිව්වා shallow frying වලදී අපි භාවිතා කරන්නේ flat surface තියෙන එකක්. එතකොට ඒ surface එකේ ඒ raw material එකේ දැන් ගත්තොත් එහෙනම් බේකන් එකක් කියලා. බේකන් එකේ මතු පිට flat surface එකක් නේ තියෙන්නේ. එතකොට අන්න ඒ වගේ තෙල් එකත් එක්ක ගැටෙන මතු පිට පෘෂ්ඨ අවකාශය කොච්චරක්ද කියන එක බලපානවා මේ ආහාරයේ ෆ්ලේවර් එක වෙනස් වෙන, කලර් එක වෙනස් වෙන සහ ඔඩර් එක වෙනස් වෙන. ඊළඟ වැදගත්ම කාරණාව තමයි temperature and time of fry. ඒ කියන්නේ කොච්චරක් temperature එක යටතේ කොච්චරක් වෙලාවක් fry කරනවාද කියන එක යටතේ ඔන්න ඔය කියන සාධක ටික වෙනස් වෙනවා. ඊට පස්සේ අපි බලමු techniques and effect of fry. ඒ කියන්නේ frying කියන process එකට බලපාන ටෙක්නික්ස් මොනවද කියලා. පළවෙනි එක තමයි ටෙම්පරේචර් කන්ට්‍රෝල් එක. ඒක අනිවාර්යෙන් අපි පටන් ගත්ත වෙලාවෙ ඉඳන් කියනවනේ. ඒ කියන්නේ අපි ලබා දෙන ටෙම්පරේචර් එක කොච්චරක් දුරට ලබා දෙනවද, කොච්චරක් උෂ්ණත්වයක් ලබා දෙනවද, කොච්චරක් වෙලාවක් ලබා දෙනවද කියන එක ප්‍රධාන වශයෙන් බලපානවා මේ ආහාරයට ඉෆෙක්ට් වෙන බලපාන විදිහට. ඊට පස්සේ අපි භාවිතා කරන ඔයිල් එක. ඒ කියන්නේ කොකොනට් ඔයිල්ද, ඔයිලි ඔයිල්ද, සන්ෆ්ලවර්ද එහෙම කියලා අපි භාවිතා කරන ඔයිල් ටයිප් එක
මේකට බලපාන. ඊට පස්සේ moisture and crispiness. ඒ කියන්නේ අපිට මේ ආහාරයේ end product එක කොහොමද තියෙන්න ඕනේ? crispy ගතියට තියෙන්න ඕනේද? moisture level එක මෙන්න මෙච්චරක් තියෙන්න ඕනේ. එහෙම කියලා අපි දෙයක් තීරණය කරලා ඉන්නවනේ. අන්න ඒකත් බලපානවා මේ ආහාරයට ඉෆෙක්ට් වෙන්නේ. ඊළඟ වැදගත්ම කාරණා තමයි oil and fat management. ඒ කියන්නේ මේ ආහාරයට අපි fry කරන්න භාවිතා කරන තෙල් එකේ කළමනාකාරීත්වය. ඒ කියන්නේ තෙල් එක අපි කොච්චරක් දුරට රත් වෙලාද? එහෙම නැත්නම් ඔයිල් එකේ කලින් බැදපු ඒවැ කෑලි තියනවද? එහෙම තියෙනවා නම් ඒවා ෆිල්ටර් කරලා ගන්න ඕනේ. අන්න ඒ වගේ දේවල් සලකලා බලන්න ඕනේ. ඊට පස්සේ බැලුවොත් මේ ෆ්‍රයිಯಿಂగ్ ප්‍රොසෙස් එකේ තියෙන කන්සිඩරේෂන්ස්, ඒ කියන්නේ සලකලා බලන සාධක සහ චැලෙන්ජස් මොනවද කියලා, ප්‍රොඩක්ට් ටෙක්ස්චර් එක, ඊට පස්සේ oil and fat deterioration එක, health consideration එක, ඊට පස්සේ oil and fat disposal. ඔන්න ඔය කියන සාධක ටික තමයි අපි consider කරන්න ඕනේ. ඉතින් ඔන්න ඔය කියන කාරණා ටික තමයි කතා කරන්න තියෙන්නේ frying කියන food processing method එක යටතේ. ඔන්න ඔය විදිහට තමයි අද මේ ලෙසන් එක අවසන් වෙන්නේ. ඉදිරියේදී මේ වගේ ලෙසන්ස් ගොඩක් එක පැතිකඩයන් පිළිබඳව කරන්න අපි සූදානම් කරලා තියෙනවා. එහෙනම් ඉතින් අපිත් එක්ක ටච් එකේ ඉන්න සරසි TV YouTube නාලිකාව subscribe කරන්න. bell icon එකත් click කරලා notification enable කරලා තියාගන්න. එතකොට ඔයගොල්ලන්ට අපි වීඩියෝ එකක් දාපු ගමන් notification එකක් එනවා. මේ වීඩියෝ එක බලපු ඔයගොල්ලන්ට වීඩියෝ එක ගැන මොකක් හරි අදහසක් ඇති. අන්නේ අදහස අනිවාර්යෙන්ම පල්ලෙහා තියෙන comment section එකෙන් comment එකක් විදිහට දාගෙන යන්න. තවත් අයට බලන්න වීඩියෝ එක share කරන්න කියන ඉල්ලීම කරන ගමන් අදට අපි ඔබෙන් සමුගන්නවා. ස්තුතියි.